මම උමේෂ් නුවන් වයස අවුරුදු 25යි. eClub business college එකේ තියෙන PWS වැඩසටහනට සම්බන්ධ වෙන්න ලැබීම මගේ ලොකු භාග්‍යයක් විදිහට මම සලකනවා. මොකද අපි එක වසරේ ඉඳන් 13 වසර වෙනකම්ම පන්ති කාමරයක් ඇතුළේ ඉගෙන ගන්නේ. 13 වසරෙන් පස්සේ විශ්වවිද්‍යාලේ එතකොට එතනින් එහා තියෙන ඕනම කෝස් එකක අපි පන්ති කාමරයක් ඇතුළට වෙලා තමයි ඉගෙන ගන්නේ. එතකොට එතනින් එහා ගිහිල්ලා ෆින්ලන්තේ වගේ. එතකොට ෆින්ලන්තේ එතනින් එහා ගිහිල්ලා ජාත්‍යන්තර මට්ටමේ තියෙන ඉගැන්වීම් රටාවක් මගින් තමයි PWS workshop එකේදී මේ දේවල් ටික උගන්වන්නේ. සාර්ථකත්වයට යන්නේ කොහොමද කියන එක ඒවා ක්‍රියාකාරකම් සමගින්ම අපිට උගන්වනවා. ඉතින් මේ සාම්ප්‍රදායික අධ්‍යාපන රටාවෙන් එහාට ගිහිල්ලා ප්‍රායෝගිකව අත්දැකීම් එක්ක සාර්ථකත්වයට යන මාර්ගය ඉගෙනගෙන මම මාස 8ක් කියන කාල සීමාව ඇතුළත මගේ පළවෙනි ඇචීව්මන්ට් එක මගේ වෙහිකල් ඩ්‍රීම් එක මම ඇචීව් කරා. ඔයත් මේ සාම්ප්‍රදායික අධ්‍යාපන ක්‍රමයෙන් එහාට ගියපු ජාත්‍යන්තර මට්ටමේ ඉගැන්වීමේ රටාවත් එක්ක ඕගොල්ලොන්ගේ හීන හැබෑ කරගන්න එන්න PWS workshop එකට. Thank you. The Passionpreneurs Workshop සාර්ථක වීමට තිබිය යුතු මූලික ගුණාංගයන් ඉගෙනවීම කරන දින 3ක නේවාසික වැඩමුළුව.